උඩනේ. ආයුබෝවන්, අපි අද මේ ලංකාවට නැව්ගත කිරීම් දෙකක් කරන්න සූදානම් වෙන්නේ. මේ පළවෙනි එක දැන් කරගෙන යනවා. දෙවෙනි එකේ ඉන් පස්සේ හුඟක් දෙනෙක් මේ වෙලාවේ අහනවා මේ යුද්ධ තත්ත්වෙ උඩ බඩු යනවද නැද්ද කොහොමද කියලා. කිසිම ගැටලුවක් නැහැ. නැව්ගත කිරීම් මේ වෙනතුරුත් අද මේ වෙනතුරුත් සිද්ධ වෙනවා. ඒ ගැන කිසි ගැටලුවක් නැහැ. නමුත් අර නැව් යන්න යන කාල සීමාවේ වැඩිවීමක් තියෙනවා. මාස දෙකමාරක් ඇතැම් විට තුනකට කිට්ටු වෙන්න යනවා. දැන් පහුගිය අත්දැකීම් අනුව අපි මේ තත්ත්වය දැනගෙන හිටියේ නෑ. ඇත්තටම ජූනි මාසෙ වෙනකන් අප්‍රේල් මැයි මාර්තු ඒ මාසවල ගියව සාමාන්‍යයෙන් සුපුරුදු කාල සීමාවට ගියා. දැන් තමයි මේක පරක්කුව තියෙන්නේ අපිට දැනෙන්නේ. නමුත් තවමත් ගැටලුවක් නැතුව අපි නැව්ගත කිරීම කරනවා. ඒ නිසා ඔබගේ බඩු බාර දෙන්න පුළුවන්. ඒත් තමන්ගේ නිවාඩුව හදාගන්න වෙන්නේ ඒට ගැලපෙන කාල සීමාවක් තියාගෙන මාස දෙකහමාරක පමණ විරාමයක් තියාගෙන ඒ සූදානම් කරගන්න පුළුවන්. ඔබේ බඩු සුරක්ෂිතව ශ්‍රී ලංකාව බලා නැව්ගත කරන්න අපි මේ කටයුතු කරගෙන යනවා. බොහොම ස්තුතියි. සැමටම ජය වේවා.